ජපන්නු හපන්නු, ඒ වගේම ජපානයේ තියෙන ක්වොලිටි බඩු, ස්පෙයා පාර්ට්ස්, මෝටර් බයික්, ඉලෙක්ට්‍රික් බඩු මේ හැම දෙයකටම ජපානය මාර ප්‍රසිද්ධයි. හීන හැබෑ කරගන්න ජපානයට ආපු ඔයාට ජපාන් බඩු කියන්නේ හොඳ ආයෝජන අවස්ථාවක්. ඉතින් මේ අවස්ථාව යූස් කරලා ඔයා බිස්නස් එකක් කරන කෙනෙක් වුණත් කරන්න ඉන්න කෙනෙක් වුණත් මුලින්ම ඔළුවට එන්නේ කොහොමද බඩු ටික ලංකාවට යවාගන්නේ? හරියටම කස්ටම් ක්ලියරන්ස් කරලා හරි වෙලාවට ඔයාගේ බඩු ටික ලංකාවට යවා ගන්න අනිවාර්යයෙන්ම ඔයා හොඳම තැනක් තෝරගන්න ඕනේ. බිස්නස් එකට විතරක් නෙමෙයි, පවුලේ අයට ඕන දෙයක් වුණත් ජපානයේ ඉඳන් ලංකාවට යන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි ඔටෙක් එක්ස්පෝ. ජපානයේ ඉන්න ඔයාට ලංකාවට එවන්න ඕනේ බඩු ප්‍රමාණය කොච්චරක්ද කියන එක ඔටෙක් එකට ප්‍රශ්නයක් නෙමෙයි. මීටර් 1, 2, 3 සයිස් වලින් පෙට්ටි ඔටෙක් එකේ තියෙනවා. ඒ නිසා ඕන තරම් බඩු ගොඩක් ඔයාට ලංකාවට යවා ගන්න පුළුවන්. පැකින් නම් ඉතින් 100%ක් ෂුවර්. මොකද හයි ක්වොලිටි වුඩන් බොක්ස් වල තමයි ඔයාගේ බඩු ටික පැක් වෙන්නේ. ලංකාවට යනකම් ඔයාගේ බඩු වලට කිසිම හානියක් වෙන්නේ නැහැ කියලා ඔටෙක් එක සහතික වෙනවා.